නවසිලන්තේ ශ්‍රී ලංකා කණ්ඩායමේ අතර පැවතුණු ටෙස්ට් තරගයේදී නවසිලන්ත පන්දේවන් ඉස්සර අපේ ප්‍රතිකරු අසරණ වෙද්දී අපේ පන්දේවන්න්ට නවසිලන්ත ප්‍රතිකරු හොඳින් පහර දුන්නා. මේ තීකෙන මේ පන්දේවීමත් මේ ප්‍රතිකරණය පිළිබඳව රොමේස් රත්නායක ශ්‍රී ලංකා විපන්දේවීමේ පුහුණු කරු විදිහට ඔහුගේ අදහස් දක්වලා තිබුණේ මේ විදිහට. අතට මේ තරගය ගත්තාම ශ්‍රී ලංකා පන්දේවන්න හොඳ ඉලක්කයකට පන්දේවී නැති එක තමයි දකින්න තිබුණු ප්‍රධාන ප්‍රශ්න කියලායි රොමේස් රත්නායක කියන්නේ. විශේෂයෙන් මේ වගේ තනතිල්ලක් ලැබුණාම හොඳ පතිතයකට හොඳ ඉලක්කයකට පන්දේවන්න ඕන අනිවාර්යයෙන්ම. එසේ නොවුනහම අපිට වෙන්නේ ප්‍රහාරයට ලක් වෙන්න. අපි පන්දේවන්නන්ගේ ඒ දේ නිරන්තරයෙන් දකින්න නොලැබුණු නිසා තමයි මේ විදිහට පන්දේවීම වේග පන්දේවීම අසාර්ථක වෙන්නේ කියලා රොමේස් රත්නායක කියනවා. ඒ වගේම අපි පන්දේවන්නන් වැඩිපුර කෙටි පන්දේවීමත් මේ තරගාවලියේ දකින්න ලැබුණ තවත් විශේෂ කාරණයක් විදිහට දක්වන රොමේස් රත්නායක සඳහන් කරන්නේ කෙටි පන්දේවීම විශේෂයෙන් ප්‍රතිකරුවන්ට කිසිදු පීඩනයකින් තොරව වේගවත් පහරවල් කරා යන්නත් කඩුල්ල ආරක්ෂා කරගන්නත් ලොකු පහසුවක් සලසනවා. ඒක නිසා කෙටි පන්දේවීම තුළින් කවදාවත් ක්‍රීඩකයන් ග්‍රහණයට හසු කරගන්න පන්දේවන්නන්ට අවස්ථාව ලැබෙන ප්‍රමාණය හරි අඩුයි කියලා තමයි රොමේස් රත්නායක කියන්නේ. අතන නවසිලන්ත පන්දේවන්නන් වේග පන්දු බලකාය නවසිලන්තයේ විශේෂයෙන් ඔවුන් මේ තනතිල්ලට උචිත ආකාරයට ඉතා හොඳ පාලනයක් ඇතුව ඉතා හොඳ ප්‍රමිතියකින් පන්දේවුවා කියලා තමයි කියන්නේ. ඒ නිසා අපේ කණ්ඩායමේ හිටපු පන්දේවන්න මේ තනතිරුවේ තියෙන අසීරුතාවයේ තේරුම් අරගෙන හොඳ පාලනයක් සහිතව පන්දේවුවා නම් තත්ත්වය මීට වඩා වෙනස් වෙන්න තිබුණා කියන එක තමයි රොමේස් රත්නායකගේ අදහස උනේ. ඒ වගේම බටහිරින්ද කොදෙව් දූපත්වලදී කොදෙව් කණ්ඩායමට එරෙහිව ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කරන්න විශිෂ්ට සේවයක් කරපු අපේ වේග පන්දු බලකායට ඒ තරගාවලිය පස්සේ ගොඩක් අවස්ථා නොලැබුණා. ඒ වගේම විශේෂයෙන් ආසියාවේ ඒ වගේම ශ්‍රී ලංකාවේ තරගවලදී ගොඩක් දඟ පන්දේවන්නන්ට තමයි අවස්ථාව ලැබෙන්නේ. ඉතින් මේ වගේ වටපිටාවක් ඇතුළේ එකපාරටම වේග පන්දේවන්නන්ට තරගයක් ලැබුණාම ඔවුන්ගේ තරගයේ සාර්ථක වෙන්න තියෙන අවස්ථාව අඩුයි නේද කියලා අහපු ප්‍රශ්නෙට පිළිතුරු විදිහට රොමේස් රත්නායක දීලා තිබුණේ මෙන්න මෙහෙම උත්තරයක්. ඇත්තටම මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා තමයි. ඒ වුණාට එහෙම ප්‍රශ්නයක් තියෙනවා කියලා මේ ක්‍රීඩකයින්ට නිදහසට කරුණක් වෙන්නේ නැහැ. මේ තනතිල්ල අපහසු තනතිල්ලක් එහෙම නැත්තම් අපිට වැඩි පුහුණු වෙන්න අවස්ථාව ලැබුණේ නැහැ කියලා. මොකද මේ මට්ටමේ ඉන්න ක්‍රීඩකයෙකුට ඒ නිදහසට කාරණාවක් කරගන්න කිසිසේත්ම හැකියාවක් සහ අවස්ථාවක් නැහැ. මොකද ඔවුන් ජාතික මට්ටමේ ක්‍රීඩකයෝ නිසා. ඒ නිසා ඒ ක්‍රීඩකයෝ නිරන්තරයෙන් තමන්ට ලැබෙන තනතිල්ල මොකක් වුණත් ඒ අභියෝගයට මුහුණ දෙන්න සහ ඒ තනතිල්ලට යෝග්‍ය පරිදි තමන්ගේ පන්දේවීමේ රටාව වෙනස් කරගන්න ඔවුන් පුරුදු වෙලා ඉන්න ඕන. ඒ නිසා මේ තරගාවලියේ පළවෙනි ඉනිමේදී අපි දැක්කේ නැහැ කිසිසේත්ම ක්‍රීඩකින් පළවෙනි දවසේදී තමන්ගේ වැරදි හදාගෙන දෙවෙනි දවසේ තනතිල්ලට ඕන විදිහට පන්දේවන ආකාරයක් අපිට මේ තරගාවලියේ පළවෙනි ඉනිමේ විශේෂයෙන් දකින්න ලැබුණේ නැහැ. ඉතින් මේ විදිහට පන්දේවීමේ පුහුණු කරු විදිහට රොමේස් රත්නායක ශ්‍රී ලංකා වේග පන්දු බලයනියට චෝදනා කළ නැවතුනේ නැහැ. ඔහු ශ්‍රී ලංකා ප්‍රතිකරුවන්ට මේ තරගාවලිය ඇතුළේ ඔවුන්ගේ ක්‍රීඩා විලාශය ගැන චෝදනාවක් එල්ල කළා තිබුණා. ඒ තමයි අපේ කණ්ඩායමේ ලකුණු අතරට එන ප්‍රතිකරු ලකුණු ලබා ගත්තට පස්සේ විශේෂයෙන් ලකුණු අතරට ආවට පස්සේ තමන්ගේ ප්‍රතිකරණයේ පහරවල් පිළිබඳ වගකීමක් නැතුව වගකීම් විරහිතව පන්දුවට පහර දුන්නා කියලා. ඒකට ඔහු උදාහරණයකට අරන් තිබුණේ දිමුත් කරුණාරත්න. දිමුත් කරුණාරත්න විශාල ලකුණු ප්‍රමාණයක් අරන් තිබෙන වෙලාවකදී ඒ දැවියාමට ලක්වන පන්දු පහර පිළිබඳ දිමුත් කරුණාරත්න මීට වඩා හිතන්න තිබුණා කියලායි රොමේස් රත්නායක කියලා තිබුණේ. ශ්‍රී ලංකාවේ පන්දේවීමේ පුහුණු කරුවන රොමේස් රත්නායක මේ අදහස නවසීලන්ත ශ්‍රී ලංකා තරගයේ අතරතුර මාධ්‍යකටයි මේ අදහස මේ විදිහට දක්වලා තිබුණේ. ඉතින් මේ වීඩියෝවට කැමති ඔබට මතක් කරනවා අපේ channel එක subscribe කරන්න. ක්‍රිකට් වලට කැමති ඔබ යාළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. ක්‍රිකට් පිටියේ නැවුම් දෙස් අපි තවත් අලුත් වීඩියෝකින් හමු වෙනතුරු ක්‍රිකට් ලංකාවෙතින් ඔයාලට සුබ දවසක්.